උද්භිද විද්‍යාත්මක නාමය මැකරංග පෙල්ටටා වෙන කැන්ද ශාකය යුෆෝබීසියා කුලයට ඈත් ශාකයකි. මැද නාරිටියක් සහිත අණ්ඩාකාර පත්‍රධාරී මෙම ශාකය වර්ග 3කින් සමන්විතය. එම වර්ග නම් රත් කැන්ද, පත් කැන්ද හා මුදු කැන්ද වේ. පත්‍ර නාරිටියක සාමාන්‍ය දිග සෙන්ටිමීටර් 18ක් පමණ වේ. මුහුදු මට්ටමේ සිට අඩි 1500ක් දක්වා පෙත් කලාපයේ හොඳින් වර්ධනය වෙන මෙම ශාකය ඒකලිංගික පුෂ්ප පොකුරු වශයෙන් හටගන්නා ශාකයකි. අඩි 60ක් 70ක් පමණ උසට සාමාන්‍ය ශාකයක් දකින්නට ලැබෙන අතර මෙහි බීජ මදම් මත්වන සුළුය. වටකුරු බීජ ජලයේ පාවෙන ස්වභාවයක් ගනී. මෙහි ප්‍රධාන ප්‍රචාරක ක්‍රමය නම් සතුන් මගිනි. සමහර කාලවලදී මකුළු විශේෂ දල්ඹ විශේෂ සඳහා වාසස්ථාන සපයන මෙම ශාකය ලෑලි සඳහා ප්‍රධානව ලබා ගනී. කඳ තුවාල වීමේදී දුමුත් ඇති මැලීමක් පිටවෙන අතර එම මැලියම දත් අමාරු සඳහා භාවිතයට ගැනෙන බව සඳහන් වේ. මෙම ශාකය බොහෝ රටවල දකින්න ලැබෙන අතර සිවිලි හා ලෑලි සඳහා ප්‍රධානව යොදා ගන්න සාමාන්‍ය පන්තියේ දැවයකි.